හායි යාළුවනේ කොහොමද ඉතින් මම අද තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේකත් මේ දපන්නේ තියෙන තවත් විශේෂ තැනක්. මේ ඉතින් බලන්නකො මේකේ තියෙන ගොඩක් වාහන පාස්. ගොඩක් කියන්නේ මේකේ තියෙන වාහන පාස් විතරයි. අලුත් ඒවා නම් අඩුයි. මේ වැඩියෙන්ම තියෙන්නේ මේ සෙකන්ඩ් හෑන්ඩ් ඒවා තමයි. වාහන ගලවන මේ වාහන කඩනවා. පරණ වාහනයකින් කඩනවා කඩවලට ඒ කඩපුවා ඒ කෑලි ආහාර මේ වාහන වල ගෙනල්ලා මේ වගේ කඩවල විකුණනවා. මේ කඩේ ඉතින් තියෙන ගොඩක් වාහන පාර්ට්ස් බඩු ගොඩක්ම අඩුයි. ඉතින් අඩු මුදලකට ගන්න පුළුවන් ඕනෑම දෙයක් වගේ තියෙනවා. එහෙම මෙයාලා ගාව නැති දෙයක් වුණත් මෙයාලත් එක්ක කතා කරලා මෙයාලත් එක්ක ඕඩර්ස් කරලා එයාලා ගාව වෙන කොහරි තියෙනවා නම් එහෙමත් මෙයාලා ගෙනල්ලා දෙනවා. ඉතින් මේ ගිහින් බලන්න. මේ ඔයාලගේ වාහන වලට මොනවා හරි බඩු ගන්න ඕන නම් ගිහින් බලන්න. ඊටාම අඩු මුදලක වෙන්නේ මේ තියෙන දේවල්. මේ ඉතින් බලන්න හැමදේම තියෙනවා නැති දෙයක් නෑ. චූඩි නට් එකේ ඉඳන් හැම දෙයක්ම තියෙනවා මේ ෂොප් වල. ඉතින් ගිහින් බලන්න. ඉතින් බලන්න ඔයාලා මේ ඇතුළ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඔයාලත් නිමවට දවසක් වගේ තියෙනවා නම් නිකන් ඉන්නලාට ගිහිල්ලා බලන්න ගන්න දෙයක් තියනවද වැදගත් දෙයක් තිබ්බොත් අරගන්න. ඉතින් මේ යම්කිසි දෙයක් දැනගත්තා නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අලුත් වීඩියෝ එකක් හම්බ වෙනවා. ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.